බබරකන්ද දිය ඇල්ල කියලා කියන්නේ ලංකාවේ උසම දිය ඇල්ල. එය ලෝකයේ උසින් වැඩිම දිය ඇලි අතර 299 වන තැන ගන්නවා. මෙම දිය ඇල්ලේ උස මීටර 263ක්. ඒ කියන්නේ අඩි 863ක්. ඒ වගේම මේ දිය ඇල්ල සුන්දරත්වයේ අතින් ලංකාවේ පමණක් නෙමේ ලෝකයේම සංචාරකයින් අතර බෙහෙවින් ජනප්‍රිය වෙලා තියෙනවා. මෙම දිය ඇල්ල බඹර කැලේ ඇල්ල යන නමිනුත් හඳුන්වනු ලබනවා. බබරකන්ද දිය ඇල්ල සබරගමු පළාතේ රත්නපුර දිස්ත්‍රික් මායිමේ තමයි පිහිටලා තියෙන්නේ. මේ නිර්මාණය වන්නේ වලවේ ගඟේ අතු ගංගාවක් වන කුඩා ඔයෙන්. හෝටන් තැන්නෙන් පටන් ගන්න වලවේ ගඟ පසුව කුඩා අතු ගංගා කීපයකටම වෙන් වෙලා එහි එක් අතු ගංගාවක් වන්නේ මේ බබරකන්ද ඇල්ල නිර්මාණය කරන කුඩා ඔයයි. ඇල්ලේ පහළදී නැවත කුඩා ඔය වලවේ ගඟ හා එකතු වෙනවා. ඔබ මේ දිය ඇල්ල නැරඹීමට පැමිණෙන්නේ නම් ඒ සඳහා කොළඹ බදුල්ල මාර්ගයේ ඒ කියන්නේ A4 මාර්ගයේ ගමන් කළ යුතුයි. කොළඹ ඉඳන් ගමන් කරන විට බෙලිහුල්ලොය පබහින්න පසු කරලා හමුවන කළු පහන හන්දියේ හමු වෙනවා. එතනින් වම් අතට ඇති මාර්ගයේ කිලෝමීටර 5ක් පමණ ගියාට පස්සේ ප්‍රවේශ පත්‍ර ලබා ගන්නා ස්ථානය හමු වෙනවා. කළු පහනදී ඔබට මේ දිය ඇල්ලට යන මාර්ගය පෙන්වන නාම පුවරුවක් දැක ගන්න පුළුවන්. ඒ නිසා යා යුතු මාර්ගය පිළිබඳව සැකයක් ඇති වෙන්නේ නැහැ. මෙම මාර්ගයේදී හමු වන වීරකෝන් ගම පහු කරලා කිලෝමීටර 4ක් පමණ ගියාට පස්සේ ඇල්ලට යන වනාන්තර මාර්ගය හමු වෙනවා. මේ වීරකෝන් ගම හරහා ගමන් කිරීමේදී හමු වන වෙළඳ සැල් වලින් ඔබට අවශ්‍ය ආහාර හා අනෙකුත් දේවල් සපයා ගන්නත් පුළුවන්. ඔබ වාහනයකින් පැමිණෙනවා නම් වනාන්තර මාර්ගයට ඇතුළු වීමට පෙර ඔබේ වාහනේ නවතා තැබීමට මෙහි ඉඩකඩ තියෙනවා. මෙහිදී ඔබ වනාන්තර මාර්ගයේ කිලෝමීටරයක් පමණ ගමන් කළ විට අප මේ කතා කරන බඹරකන්ද දිය ඇල්ල ඔබට හමු වෙනවා. දුම්රිය එනවා නම් හපුතලෙන් බැහැලා එතන ඉඳන් බලංගොඩ පැත්තට ඇවිත් කළුපහන මන්සන්දියෙන් බැහැලා දිය ඇල්ලට ප්‍රවේශ වන මාර්ගයට පහසුවෙන් පිවිසෙන්න පුළුවන්. දිය ඇල්ල අසල තිබෙන වේදිකාවේ ඉඳලා ඔබට මේ සුන්දර බඹරකන්ද දිය ඇල්ලේ විචිත්‍රත්වය අත්විඳින්න පුළුවන්. මෙම ස්ථානයේ ලංකාවේ අනෙක් දිය ඇලි වගේ නෙමේ දිය නෑමට ඉතාමත් සුදුසු එකක්. නමුත් ඇල්ල වැටෙන ස්ථානයේ අසල ගැඹුරු වැඩි නිසා එම ස්ථානයට යාමෙන් වළකින්න. එසේම දිය ඇල්ල පහළ කොටසේද දිය නෑමට සුදුසු ස්ථාන ගොඩක් තියෙනවා. නියඟ කාලයට කඳුකර ඉහළ ප්‍රදේශවලදී වගා කටයුතු සඳහා යොදා ගන්න නිසා දිය ඇල්ල දිස්වන්නේ බොහොම තුනී ආකාරයට. එසේම මෙම දිය ඇල්ල අසල තවත් සුන්දර දිය ඇලි දෙකක් වන ලංකා ඇල්ල හා යාලතන්න අල්ල පිහිටලා තිබෙනවා. ඔබට මේ බඹරකන්ද ගමනේදීම ඒ දිය ඇලි දෙකේ සුන්දරත්වයද අත්විඳින්න පුළුවන් වෙනවා. ඔයාලා බදුල්ල මාර්ගයේ බදුල්ලට හපුතලයට හෝ බණ්ඩාරවැලට ගමන් කරන්නේ නම් මේ දිය ඇල්ල නරඹා යාමටද අමතක කරන්න නම් එපා.